අපෝ ෂි. ආ කෙහානි. ආපෝ දවසම ඉවරයි දැන්. ආ ඩීනා එළවලු ගන්න ආවද? නෑ, එතට පොල් ගහන්න ආවේ. ඔව් අනේ ඊයේ රෑ තමයි අපේ පුතා රටේ ඉඳන් ආවේ. මට බඩු ගොඩාක් ගෙනාවා මේ. ඩුබායි වලින් වෙන්න ඇති. කුඩ්ඩා. ඇත්තද? ඔව්. ඉතින් මං කෑම එකක් හදන්න කියලා හිතුවා. මුදලාලි මට වම්බටු 250ක් දෙන්න. මුදලාලි මට වම්බටු 500ක් දෙන්න. මුදලාලි මට වටක්ක 500ක් දෙන්න. මුදලාලි මට වටක්ක කිලෝ එකක් දෙන්න. මුදලාලි මට බෝංචි කිලෝ එකක් දෙන්න. කිලෝ එකමාරක් දෙන්න මට. පුතා මේ නිවාඩුවකට දෙන්නේ නැත්තම් ගහලා පැන්නුවද? හැපින්නේ? අනේ නෑ. නිවාඩුවකනේ ගියේ. ඔව්. මාර සරුයි බිස්නස්. බිස්නස්? කුඩු බිස්නස්. අපේ පුතා වැඩ කරන බිස්නස් එකත් මාර සරුයි. ලොක්කයාට මාර කැමති. මාසෙකට නිවාඩු දෙක තුනක් වැඩිපුරත් දෙනවා. ලොක්කට හොඳට දෙනවා. ආසියා ගහන්න වෙනවා. ඔය මොනා තිබ්බත් වැඩක් නෑනේ දරු පවුලක් නැත්තම්. මගේ පුතාට ළමයි දෙන්නෙක් ඉන්නවා. අපේ පුතාට ළමයි තුන් දෙනෙක් ඉන්නවා. එක්කෙනයි නේ දැක්කේ. දෙන්නෙක් බඩේ. හෙලෝ පුතේ. ආ ඇවිල්ලාද ඉන්නේ? ආ හරි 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 මං එනවා මං. පදිච්චි. මූසලි.